අපි අද කියලා දෙන්න හදන්නේ ජැක් සිංගල් නීඩල් මැෂින් එකේ ස්ටිච් කවුන්ටින් එක කොහොමද සාදා ගන්න ආකාරය. A5E කියන මොඩල් එකේ මොඩල් එක. අපි පළමුවෙන් කරන්න ඕන මෙන්න මේ බටන් එක. මේ බටන් එක ඔබාගෙන ඉන්න ඕන. එතකොට අපිට ලැබෙනවා U01 කියන ෆන්ක්ෂන් නම්බර් එක. අපි මේ ෆන්ක්ෂන් නම්බර් එක U01 09 කරගන්න ඕන. මේ ඇරෝ කී එකකින් පළමු ඇරෝ කී එක එකපාරක් ඔබන්න. ඊට පස්සේ මේ ධන ලකුණ මගින් 9 9 ලබා ගන්න. පස්සේ මේ බිංදු හතරෙන් මේ කෙළවරේම තියෙන බිංදුව එක කරගන්න ඕන. ඒ මෙතන තියෙන ඇරෝ කී එක මගින් ඉන්පසුව ධන ලකුණ මගින් එක කරගන්න. ඉන්පසු P button එක ඔබන්න. දැන් අපිට මෙන්න මේ 0.9 කියන ෆන්ක්ෂන් නම්බර් එක එක වුණොත් විතරයි අපිට ස්ටිච් කවුන්ටින් එකට යන්න පුළුවන්. අපි බලමු දැන් නැවතත් අපි මේ U 0.9 කියන එක නැවතත් එක කරගන්න ඕන. මේ ඇරෝ කී එක මගින් පස්සේ හරි, ඊට පස්සේ අපි නැවතත් P එක ඔබනවා. හරි, අපි දැන් බලන්න එක පාරක් ස්ටිච් කරාට පස්සේ එක වරක් තේරෙනවද? අපි දැන් එක වරක් පින් කරාට පස්සේ එක පීස් කවුන්ටින් එකක් ලැබෙනවා. බොහොම ස්තුතියි. ඉදිරියටත් අපි මෙවැනි වීඩියෝ එකකින් එනවා.